කවුරු මුලින් කිව්වේ මගේ අතේ තිබ්බ නිසා වත. දැන් කුරන් දැම්මේ එක පාරයි ඇවිල්ලා මං දුර. මං හිතුවා මුලින් සරලයි නෑ සංකීර්ණයි කොන බඩ අත්තිඩිය තිබ්බ ගමන් තාකඩි ටික කොර පමා වුණොත් අවසානයේදී යයි සෙල්ලම උඹ දමා වනා ගන්න ඕනි මොනවද පවසන්න ඇවිත් මෙමා තාම බලාගත්තේ නැද්ද? පඩම් බේසික් මදි දේවා තාම වැවුන් නෑඩෝ සත වැවුනෝ මිනි පෙට්ටේ පින් තකා එක දෙකක් දහන් කාලි වැවුනෝ උන් කියන්නේ පාලි. මං ගන්න නෑඩෝ චාලි පෙර වැරදි වල උසාවි කොල්ලේ හෙව්වේ නැත්තේ ආයුධ අත ගන්න බෑ නාකි. මං නැවිලා නෑ විනාඩි පැවිදි රුවක් මදක් සිනාසි තට්ටු කරොත් මුලින් අවසන් දී ලැබේ ගොඩක් වස්තු. බලවතා වෙන්නේ වැඩියෙන් අංකයක් තිබ්බ බින්දු. දැක්ක ගමන් චරිතෙ මයින රට්ටු ගොඩක් පක්කු මුලින් හොඳයි කියලා පස්සේ අපිට ඇන්නේ උත්තටෝකු. වරෙන් වෙන්න කලින් උසාවි නඩු දෙකක් වුණා කේස්. දාපු වට්ටෝරුවේ සුවඳින් මං කියන්නම් කොටෙස්. මූද රළුයි මොරටුවෙන් බෑපු බඩු වල නෑ බ්‍රේක් ගේම ෂේප් නෑ ෆේක් උඹලා ෆේක් පුත්තෝ ෆේක්. පටන් ගද්දි දැම්මේ වෙට්ටු කරමුන් ටිකක් මට්ටු. මං කලින් කිව්ව පිත්තම දැන් පී දාන්නේ රට්ටු. බෙහෙත් එකක් දෙකක් දාන් හැසිරෙනවා වගේ සත්තු. රස්නේ වදින වදින ආතල් ඩබල් සයිඩ් දැන් වෙලා චාටර් ප්‍රයිස් වැඩි. ඒ උඹලා ගාපු අපි නොගාපු චාටර්. අපි වැදිලා ඉද්දි ආතල් වැදෙන්න කලින් ටිකක් චාටර්. වඳින්න කාටවත්ම අම්මා ගිහින් අවුරුදු 3යි තාම ගැසුව ගමන් කොකා රේස්. පොලිසියේ එකයි කේස්. හිට මරලා ගොඩක් කැන්දට සුදු ඇතුලෙන් ගු කේස්. උඹ දාන ජෝගි ෆේල් මම ජෝගි දාදි රේස්. මං පැන්න පිම්ම පැන්නේ හති කඩන්න නැතුවනේ ටොක දුන්නේ අත ගාලා රා නෑ ඩෝ බොක්ක කොක්ක දැම්මේ නිකන් එල්ලුනේ මොඩ රොත්ත පොට්ට වගේ දැක්කට අපි දැක්කේ ඇත්ත. නින්ද කැඩුනේ කෝලෙදි පටවල රොත්ත. ආ එන්න එන්න දෙන්න පොලින් කරවලා ගන්න පන්න පන්න නෙමෙයි මං කෙලින් ගැව්වා ඔන්න. ගන්න කියන හැම ශිල්පෙම මට දාලා කෝල් දෙන්න එපා පුක දීලා උඹලා මේ සෙල්ලමේ ගූ වෙන්න. බඩු කටේ රළු අතේ නඩු පන්නනවනේ පුතේ. රැප හිතේ මගේ වටේ සැප අඩු නෑ මට වටේ. කටු වරේ මල වලේ මම වැටුණා දවල් වෙලේ. කවුරු කොහොම කිව්වා සෙල්ලම දැන් රියල් වෙලා වගේ..